ආයුබෝවන් මේ අපේ රස කිරුල YouTube channel එක. මේ කොස් වාර නිසා ගෙදර තිබිච්ච කොස්සල් ටිකකින් කළුපොල් මාළුවක් හදන්නයි මේ සූදානම් වෙන්නේ. මෙතෙන්දී හොඳට පිටි ගතිය තියෙන ලොකු කොස් ඇට 50ක් විතර මම අරගත්තා. කොස්සල ටික වැහෙන ප්‍රමාණයට වතුර දාලා මේ ටික හොඳින් තම්ම ගන්න තමයි මේ සූදානම් වෙන්නේ. මම මේ විදිහට ලුණු ස්වල්පයක් එකතු කරගෙන පියනකින් වහලා සාමාන්‍ය ප්‍රමාණයට ගින්දර තියාගෙන කොස්සල ටික හොඳින් තම්බ ගන්නවා. කොස්සල ටික මේ විදිහට පිපිරෙනකන් අපි තම්බ ගන්න ඕනේ. ඊළඟට වතුර ටික පෙරලා අයින් කරලා කොස්සල ටික මේ විදිහට හැන්දක් වගේ දෙයක් පාවිච්චි කරලා පොඩ්ඩක් මේ විදිහට මම තද කරලා තලා ගන්නවා. එහෙම තලා ගත්තාම අපේ 3-5 මිශ්‍රණය හොඳට කොස්සට වලට එකතු වෙනවා. ඊළඟට මම මේ සූදානම් වෙන්නේ කළුපොල් මාළුවට අවශ්‍යම දේ. ඒ තමයි සහල් සහ පොල් මේ දෙක අපි ටිකක් කළු පාටට වෙනකම් බැද ගන්න ඕනේ. මුලින්ම මම හාල් ටික මේස හැන්දක් විතර සුදු හාල් දාලා මේ විදිහට බැදගත්තා. ඒක ටිකක් දුමුරු පාට වෙනකොට තමයි මම පොල් මේස හැන්දක් විතර මේකට එකතු කරේ. ඊළඟට මේ දෙකම මේ විදිහට මිශ්‍ර කරමින් තද දුඹුරු පාටක් වෙනකන් පුච්ච ගන්න නැතුව අපි බෙද ගන්න ඕනේ. දැන් ටික ටික පාට වෙනස් වෙලා මේක දැන් හොඳටම කළු පාට වෙලා තියෙන්නේ. මේ වෙලාවේ මම මේක ග්‍රයින්ඩ් එකට දාලා හොඳට කුඩු කරගත්තා. මේකෙන් මේස හැන්දි එකමාරක් විතර මම අපේ කොස්සල ටිකට එකතු කරනවා. ඊළඟට මිරිස් කුඩු ඒකත් මම කබලේ බෙදලා තමයි අරගෙන තියෙන්නේ. අවශ්‍ය අමුද්‍රව්‍ය සහ ප්‍රමාණයන් ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකකින් බලා ගන්න පුළුවන්. ඊළඟට මම මේ එකතු කරන්නේ චිකන් කරි පවුඩර්. ඊළඟට කහ ස්වල්පයක් එකතු කරනවා. ලුණු දාලා ඊළඟට මම මේකේ ඇඹුලට එකතු කරන්නේ දිය කරගත්ත සීඹලා ටිකක්. සීඹලා ටිකත් මේ විදිහට එකතු කරගෙන මේ ටික අපි හොඳින් කොස්සල ටිකට මිශ්‍ර වෙන විදිහට හොඳින් අනා ගන්නවා. අතේ තිබිච්ච 3-5 ටිකත් මම වතුර ටිකක් එකතු කරලා මිශ්‍රණයට එකතු කරගත්තා. මේක ටිකක් පැත්තකින් මේ විදිහට තියෙන්න ඇරලා මම ඊළඟට ඇතිලියක් ලිපේ තියාගෙන තෙල් ටිකක් දා ගන්නවා. තෙල් තේ හැන්දක් විතර. තෙල් ටික හොඳට රත් වෙගෙන එනකොට මම මේකට සීන්ව ලියාගත්ත සුදු ලුණු ටික එකතු කරනවා. සුදු ලුණු ටික ටිකක් බෙදෙන්න ඇරලා මම මේකට බී ලුණු එකතු කරනවා. රම්පි කරපිංචත් මේ විදිහට එකතු කරගෙන මේක ටිකක් සුවඳ එනකන් අපි බෙද ගන්න ඕනේ. ඊළඟට කුරුඳු පොතු ස්වල්පයක් මේකට දානවා. ගොඩක් කුරුඳු පොතු දාන්නේ නැහැ මම. මොකද මාස් කර 3-5 එකේ මේ හැමදේම තියෙන නිසා. ඊළඟට අමුමිරිස් ටිකක් දාගෙන මම මේ ටික අපව හොඳට මිශ්‍ර කර ගන්නවා. දැන් මේක හරි සුවඳයි. මේ වෙලාවේ මම සේර කුඩු ටිකක් එකතු කරනවා. ඕගලන්ට සේර ආලයක් උනත් එකතු කරගන්න පුළුවන්. බොහොම ස්වල්පයක්. ගොඩක් එකතු කරන්න අවශ්‍ය නැහැ. ඊළඟට මේ ටික දැන් හොඳින් ටෙම්පරාදු වෙනකොට මම මේක එකතු කරන්නේ අපේ කොස්සට මිශ්‍රණය. මේක අපේ ටෙම්පරාදුවත් එක්ක හොඳට කලවම් වෙන විදිහට මේ විදිහට මම හැන්දකින් මිශ්‍ර කරනවා. ඊළඟට මේ එකතු කරන්නේ පොල් කිරි, මිටි කිරි, දිය කිරි දෙකම එකතු කරලා මෙතෙන්දි පොල් කිරි තමන්ට අවශ්‍ය ප්‍රමාණයට දා ගන්න පුළුවන්. ඉන්දියාප්ප පාන් වගේ දෙයක් කනවා නම් වැඩිපුර පොඩ්ඩ ඕනේ කියලා හිතෙනවා නම් වැඩිපුර කිරි ටිකක් එකතු කරන්න පුළුවන්. දැන් මේක මම මිශ්‍ර කරලා පියනකින් වහලා ගින්දර සාමාන්‍ය ප්‍රමාණයට තියාගෙන ටිකක් වෙනා මෙම ගියාට පස්සේ පියන ඇරලා මම මේක පොඩ්ඩක් කලවම් කරනවා. දැන් අපේ ව්‍යංජනය හොඳට උතුරගෙන එන්නේ. මේ වෙලාවේ මම මේක වහන්නේ නැහැ. දැන් මෙහෙම ඇරලා තියාගෙන අපිට අවශ්‍ය ප්‍රමාණයට මේක ඉන්දව ගන්න පුළුවන්.
මම බත් එක කන නිසා මේක ටිකක් වැඩිපුර හින්ද ගත්තා. ඔයගලන්ට අවශ්‍ය නම් හොදි ගතිය තියෙද්දි මේක ලිප් ඔෆ් කරගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ අපේ මුතු මිත්තු ආහාරයට ගත්ත බොහොම රසවත් කළු පොල් මාළුව. වසවිස නැති මේ විදිහ ආහාර හදලා රස බලන්න ඔයාලටත් පුළුවන්. රස කිරුල අපේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම like කරලා, share කරලා, comment එකක් දාන්නත් අමතක කරන්න එපා.